අයිබෝවන් ඔයාලට අපේ රස YouTube channel පිළියෙල කරන්න යන්නේ වැටකුළු මලුවක්. කියන්නේ වැටකුළු කිරට තමයි පිළියෙල කරන්න යන්නේ මම. ඒකට මේ වගේ ලපටි වැටකුළු කරලක් තමයි මම අරගත්තේ. ඔයගොල්ලොත් වැටකුළු ගන්නකොට සැලකිලිමත් වෙන්න මේක අර ටිකක් පැහුනොත් එහෙම තිත්ත එනවා. එන්න දෙකට මැදින් කඩලා ඇටයක් කාලා බැලුවොත් තිත්තද නැති කියලා අර කොහු ගතිය නැති ලපටි නැවෙන හොඳ කරලක් තෝරගන්න බලන්න. ඉතින් මම ඊළඟට කරන්නේ මේ වැටකුළු කරලා අරගෙන මෙන්න මේ විදිහට ග්‍රේටරයක් අරගෙන පොතු ටික අයින් කර ගන්නවා. අර උඩ කීරි ගතියට තියෙන පොතු ටික විතරයි අයින් කරන්නේ. ඒකේ චුට්ටක් ඉතුරුනා කියලාත් ගැටලුවක් නැහැ. මේ විදිහට පොතු ටික රැහැ ගන්න. ඉතින් මේ පොතු විසි කරන්න ඕනේ. පොතු ඕනනම් ඔයගලන්ට මලවලා කන්න පුළුවන්. මීට පෙර මම අපේ රස වීඩියෝ එකක් අරගෙන ඉවිල්ලා තියෙන ඔයගලන්ට ඒක බලලා පොතු ටික මලවගෙන කන්නත් පුළුවන්. ඒක පොලොස් මැල්ලුම් වගේ තමයි මලවගත්තාම. ඉතින් මේක රහින අතරතුරේ මම ඔයාලට වැටකුළු ගැන චුට්ටක් මතක් කරන්න. අපේ ආයුර්වේද විද්‍යාවේ නම් වැටකුළු වාත රෝග සමනය කරන එළවලුවක් විදිහට තමයි ආදි කාලේ ඉඳලා පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම කුසකින්න වඩවන හොඳ එළවලුවක්. ඒ වගේම හතිය උණ කැස්ස රෝගීන්ටත් ගොඩාක් ගුණදායකයි. විශේෂයෙන් මෙහි විටමින් B සහ C, යකඩ, සෝඩියම්, පොටෑසියම් වැනි පෝෂණ ගුණයන්ගෙන් සපිරි එළවලුවක්. ඒ වගේම වෙළඳ පොලේ නිතරම දකින්න තියෙන මිල අඩු එළවලුවක් නිසා ඕගොල්ලන්ට පහසුවෙන් මේක කෑමට එකතු කරගන්න ඕනම් මං කියපු මේ විටමින් වර්ග ඔක්කොම පහසුවෙන් ශරීරයට ලබා ගන්න පුළුවන්. ඒ වගේම 96ක් මේ ජලය අන්තර්ගත නිසා අපේ ඇඟේ තියෙන මූත්‍ර දැවිල්ල වගේ දේවල් අඩු කරගන්න, ඇඟ සිසිල්ව තියාගන්න මේක උදව් වෙනවා. ඒ වගේම තවත් රුධිරය පිරිසිදු කිරීමේ විශේෂ ගුණයක් වැටකුළු වල අන්තර්ගතයි. ඒ ගැන මතක් කරන ගමන් ඊළඟට බලමු අපි මේකට මොනවාද අවශ්‍ය වෙන්නේ කියලා වැටකුළු ව්‍යංජනය පිළියෙල කරගන්න. මම මෙතන අරගෙන තියෙනවා අමු මිරිස් කරල් 3ක්, ඒ වගේම රතු ලුණු ගෙඩි 2ක්, සුදු ලුණු බික් 2ක්, කරපිංචා, රම්පේ. ඊට අමතරව අරගෙන තියෙනවා මිටි කිරි කෝප්ප අඩු කෝප්ප 1ක්. පොල් බෑයක වගේ හොඳට ඝනවට මිරික ගන්න මේ පොල් කිරි අඩු කෝපය. මොකද මේකේ ජලය අධික නිසා වතුර වැඩි ඕනේ පිස ගන්න. ඊට පස්සේ කරන්නේ මම පිළියෙල කරගත්ත භාජනයට රතු ලුණු ඒ වගේම අමු මිරිස් වගේ දේවල් කපලා දාගන්නවා. කොහොම මම මෙතන පෙන්නපු ටික. ඊට පස්සේ ලුණු කුඩු තේ හැඳි එකක් වගේ. කියන්නේ මේක ගොඩක් මතක තියාගන්න, වැටකුළු කියන දේ උයනකොට ගොඩක් අඩු වෙනවා. ඒ කියන්නේ අපි ගන්න ප්‍රමාණයට වඩා ගොඩක් අඩු වෙනවා. හින්දා ලුණු දාති ගොඩක් සැලකිලිමත් වෙන්න. මම මෙතන ලුණු කුඩු තේ හැඳකටත් වඩා අඩුවෙන් තමයි දාගන්නේ. මොකද මම ග්‍රෑම් 250ක් වගේනේ ගත්තේ. ඒකට හරියන්න තමයි දාගන්නේ. ඊළඟට ගම්මිරිස් කුඩුත් බොහොම පොඩ්ඩක් දාගන්නේ. ගම්මිරිස් කුඩු ඔයගොල්ලෝ කන සැර පදමට දාගන්න. අපි අම්මිරිසුත් මේකට දාලා තියෙන්නේ. මේක කිරට තමයි ගොඩක් රස. එහින්දා ගම්මිරිස් පොඩ්ඩකුත් ඒ වගේම අමු 3-5 තේ හැඳි භාගයක් එකටත් අඩුවෙන් කාලක් වගේ දාගන්න. ඊළඟට මං කලින් හදාගත්ත මිටිකිරි අඬු කෝප්පයක් එකතු කරලා මේ වැටකුටු කෑලි වලට උඩින්වත් එන්නේ නැති ප්‍රමාණයට දාගන්න මිටිකිරි. ඊළඟට මේක දාලා හොඳට මේ විදිහට කලවම් කරගෙන මදගින්නේ ටිපේ තියන්න. මදගින්නේ පිසගත්තාම තමයි මේකේ රසයත් ගුණයත් ඒ විදිහටම රැඳිලා තියෙන්නේ. මේ විදිහට ලිපේ තියලා කලවම් කරමින් කිරි කැට ගහන්න දෙන්න එපා. හොඳට කලවම් කරමින්
ළඟ ඉඳගෙන පිස ගන්න. ඒ කියන්නේ වෙන මේක ලිපේ තියලා ගියොත් එහෙම මේක තැම්බිලා වැඩි වෙලා කිරි ටික කැට ගහලා වතුර වෙන්න පුළුවන්. ඒ හින්දා මේක ලිපේ තිබ්බහම ළඟ ඉඳගෙනම පිළියෙල කරගන්න. මට කියන්න බැරි වුණා. මේකට මම උම්බලකඩක් දාගත්තා. ඔයාලට ඉතින් මේකේ රස පදමට උම්බලකඩ කුටු ටිකකුත් දාගත්තොත් තවත් ආසාවෙන් කයි ගෙදර අය. ඒ නිදා උම්බලකඩක් දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පිස ගන්නයි තියෙන්නේ. මේක තවත් දෙයක් කියන්න ඕනේ. කිරි කැට ගැහෙන්නේ නැති වෙන්න කලවම් කරන ගමන්ම මේක වහලා හැම පියනකින් උයන්න එපා. මොකද මේ වැටකුළු කියන්නේ මං ඉස්සෙල්ලත් කිව්වනේ ජලය බහුල එළවලුවක් කියලා. එතකොට මේකේ අර තිත ගති උනනවත් එක්ක අපි දාන කිරිත් එක්ක වතුර වල කෑලි පාවෙනකොට බෙදා ගන්නත් අපහසුයි, කන්නත් අපහසුයි. ඒ හින්දා පියනකින් වහන්න අවශ්‍ය නැහැ. උපරිම මේක විනාඩි 3ක් වගේ පිසගත්තාම හොඳටම ප්‍රමාණවත්. මෙන්න මේ වගේ කෑල්ල ලා කොළ පැහැයෙන් වීගෙන එනකොට බිම තියන්න. එතකොට මම දාගත්ත කිරි ටික නම් ගොඩාක් ප්‍රමාණවත් වුණා. මේක බොරට වගේ තමයි හදාගන්නේ. වැඩි 3-5 වගේ දැම්මෙත් නැහැ. ඒ නිසා මේ වගේ ලස්සන කොළ පැහැයකින් ලා කොළ පැහැයට හදාගන්න. එතකොට ඕන ලෙඩක ඉන්න කෙනෙකුට කන්න පුළුවන්. මොකද මිටි කිරි පොඩකුත් සැර අඩුවෙන් පිළියෙල කරගත්තේ පොඩි ළමයිට උනත් කන්න දෙන්න පහසුවෙන් පුළුවන්. මේ විදිහට පිසගත්තොත් ඉතින් මේකේ ඊළඟට තියෙන්නේ මේ වගේ මඳ ගෙන්නේ විනාඩි 3 ගියාට පස්සේ ලුණු පදම බලලා ලුණු මදි නම් දාගන්න. බලලා බිම තියාගන්න තියෙන්නේ. ඉතින් අදත් අපේ රස YouTube channel එක නරඹලා වැටකුළු ව්‍යංජනයක් පිසින විදිය බලාගත්තා වගේම තවත් මං ඉදිරියට අරගෙන එන වීඩියෝ වලට මං දාන සැනින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. පහත තියෙන bell icon එක click කරන ගමන් subscribe button එකත් click කරන්න. දිගටම අපේ වීඩියෝ එක රැඳී ඉඳලා ඔයාලගේ කැම් වලට රසගුණ පෙරේ එළවලු ඒ වගේම තව රසවත් ව්‍යංජන එකතු කරගන්න පුළුවන්. අපේ රස YouTube channel එකත් එක්ක රැඳී ඉන්න. ඔයාලට සුබ දවසක්. අයිබෝවන්.